සුබ සන්ධ්‍යාවක් ක්‍රීඩාලෝලී මිතුරු මිතුරියනි, තීරණාත්මක තරගයකට සියල්ලම සූදානම්. දැන් හැමෝම ආසන පාටි තද කරගන්න. ඔව්, වේගයේ සූර්යා ස්පීඩාන්තයේ සිට විදුලි වේගයෙන් දුවගෙන එනවා. විනිසුරු අන්ද මන්ද කරමින් මෙන්න එල්ල කරනවා. ප්‍රතිකරුවට අකුණක් වැදුනද මන් දන්නේ. පුදුම වේගයක් මේක. ඔය ස්ලෝ ඉන්ටර්නෙට් ටීම් එකෙන් ඩ්‍රොප් වෙලා ශ්‍රී ලංකාවේ ෆාස්ටස් මොබයිල් නෙට්වර්ක් ටීම් එකට සෙට් වෙන්න. Airtel.